අපි දැන් ඇවිල්ලා ඉන්නේ වලපනේ නගරයට. මුහුද මට්ටම ඉඳන් මීටර් 896ක් උසකින් තමයි වලපනේ නගරය පිහිටලා තියෙන්නේ. වලපනේ සුන්දරත්වය වැඩි කරන කොතලාගල කන්ද නගින තමයි අද අපේ බලාපොරොත්තුව. කොතලාගල කන්ද නගින්න ඔයාලට එන්න වෙන්නේ වලපනේ නගරේ ඉඳන් නුවර පාරේ වලපනේ ඉස්පිරිතාල ගාවට ඇවිල්ලා එතනින් ජනපද ගම කියන ගමට. අද අපි යන්නේ අර කන්දට. නෝකට කියන්නේ කොතලාගල කන්ද කියලා. කන්දක් විතර කඳු පන්තියක් තමයි උතන තියෙන්නේ. මේ පාර දිගේ ගිහිල්ලා තමයි යන්න ඕනේ. ඊළ උඩහට නගින්න දිනවා. අපි ඉතින් ගිහිල්ලා කතා කරමු කොහොමද යන්නේ කියලා. යන්නේ අර පේන කන්තුනෙන් එහාට. ඔය තුනම එක කඳු පන්තියක්. කොතලාගල කඳු පන්තිය කියලා තමයි කියන්නේ. මේක තියෙන්නේ මේ නුවර දිස්ත්‍රික්කයේ වලපනේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ තමයි මේ කොතලාගල කන්ද තියෙන්නේ. ලොකු දුරක් නෑ. වලපනේ ඉඳන් ඔයගලන්ට කිලෝමීටර් 7ක වගේ දුරක් තමයි කන්ද පටන් ගන්න තැනට එන්න තියෙන්නේ. එතනට ඔයගලන්ට ඕන වාහනයක එන්න පුළුවන්, බයික් කාර් ඕන එකක එතනට එන්න පුළුවන්. හැබැයි එතනින් පස්සේ ඔයාලට හයික් එක පටන් ගන්න වෙනවා. පැය දෙකක වගේ පොඩි හයික් එකක් තියෙන මේ මුළු ඔක්කොම යන්න. අපි දැන් ඉන්න තැනට නම් එන්න පැය භාගයක් පැයක් වගේ තමයි යන්නේ. අර පල්ලෙහාම පේනවා ඔයගලන්ට ලස්සන view එකක්. අර පේන්නේ රන්දික ජලාශය. ඒ තියෙන කඳු පන්තිය. මේ කඳු වලින් එහා වලට බලන්න පුළුවන් මදුල්ල බණ්ඩාර වෙලා. ඊපස්සේ මේ වැටෙන්නේ කුරුඳු වැල්ල. ලංකාවේ විසින් 3 වෙනියටම තියෙන මේ දියල්ල තමයි. සමහර අය කියනවා 3 වෙනියට කියලා. ඒ වුණාට වර්තාව අනුව සඳහන් වෙන්නේ විසින් 3 වෙනියටම තියෙන දියල්ල තමයි කුරුඳු වැල්ල කියලා. අපි යන්නේ හරියටම මේ ගලට එහා පැත්තේ තියෙන ගලට යනවා. මේ ගලට යන්න ඕනේ. පල්ලහද? මේ ඉතින් මෙහෙම පල්ලෙහාට ගිහලා එහෙමම නගින්න ඕනේ අන්නර ගලට. ඊට පස්සේ එතන ආපහු බෑලා තමයි ඊළඟ ගලට යන්න තියෙන්නේ. මේ කොතලාගල කන්ද උඩට යද්දී ඔයගලන්ට උඩට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් සම්පූර්ණ වලපනේ ටවුන් එක. හොඳ view එකක් එක්ක ලස්සනට වලපනේ ටවුන් එක බලන්න පුළුවන්. අර ඇතින් පේන මුස්ලිම් හෝටල් එක. ඊට පස්සේ තමයි චෛත්‍යයක් තියෙනවා. මේක තමයි සාමි. අපි කලින් ගියේ එතන තමයි සාමි හදන්නේ. මේ වලපනේ ටවුන් එක. තව පැත්තට ගියාට පස්සේ අන්තිමේක ජලාශය. ඔයාලා ආයතින් කියන්නේ කුරුඳු වැල්ල. කියනවා නැගිල්ල ගානේ කුරුඳු. ini tak ada istilah lebih nana.
අපි කඳු පන්දියේ අයිනෙම තියෙන කන්දර ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට පේනද මේ පැත්තේ? අර කන්ද දිගේ තමයි ආවේ. කලින් අතන හිටියේ. උඩින් අන්න අතන හිටිය කලින්. ඒකදී පල්ලෙහාට බහැලා ආවෝ මෙතනට. මෙතනින් කඳු පන්ති ඉවරයි. හැබැයි ඔයාලට මෙතනින් පේනවා කුරුඳු ඇල්ල. අර කලින්ට වඩා හොඳට පේනවා ළඟින්. ඉන්න පේන. දැක්කද? අර තියෙන කුරුඳුවේ. මේ තියෙන කුරුඳු ඇල්ලෙන් තමයි වලපනේ පැත්තට වතුර දෙන්නේ. මේ වතුර බට් ටික දෙන්නේ. මේ වතුර බට් වලින් තමයි වලපනේට වතුර දෙන්නේ. වීඩියෝ එක ලස්සනයිනේ. මේ උඩින් යන්නේ නූරෙලි පාර වලපනේ නූරෙලි. මේ වලපනේ ටවුන් එක.